සභාවට කතාවට රැවටෙන්න එපා. බොරුවට චාටුවට හසු වී දුක් වෙන්න එපා. විශ්වාසෙට කාටත් ඇප වෙන්න එපා. චරිතයකට සහතික දී පසුතැවෙනු එපා. උපකාරයක් ගැන හිතලා උදව් එපා. දකිනා දෙය වුව ඇත්තයි කියනු එපා. ඇත්තක් කියා පැත්තක් නම් ගන්න එපා. නරකක් එනවා ඒ ගැන පසුතැවිලි එපා. දුකට පිහිට වී සැනසීමක් පතනු එපා. ලැබෙන්නට හැකි අවලාදෙන් රිදෙනු එපා. තනියම ඉන්න විශ්වාසෙට අයෙක් එපා. වැළපෙන්නට වෙයි ලං කරගන්න එපා. අටලෝ දහම මිනිසාගෙන් සොයනු එපා. විසකුරු සතා හැඳිනිය හැක සැකක් එපා. ගත පුරාම විෂ මිනිසා ලං කරගන්න එපා. මිනිසා විශ්වාස කර රහසක්වත් කියනු එපා.